කිතු සමිඳුන්ගේ ජයග්‍රහණය සැමරීම, උත්තානයේ මංගල්‍ය, මරණය පරාජය කිරීමේ මංගල්‍ය, මේ ආකාරයෙන් අපි උත්තානයේ කිතු සමිඳුන්ව සමරනවා. අපි උත්තානයේ ජනතාවක්. ක්‍රිස්තුස් වහන්සේ මරණය පරාජය කිරීමෙන් උන්වහන්සේගේ ඉගැන්වීම් ස්ථීර කරේ උන්වහන්සේගේ උත්තානය තුළින්. ඒ උත්තානය අදහන ජීවමාන ස්වාමීන් වහන්සේ සමගයි අපි මේ ගමන යන්නේ. එනිසා උත්තාන සමයේ තියෙන්නේ ඊතරවීම. ඒ ඊතරවීම කොතනින්ද? ඊතරවීම තියෙන්නේ මෙතනින්. උප්පත්ති කතාවේ මවපු මිනිසයාට නග්න බවක් දැනුණා, පාපයට වැටුණා. නග්න බව දැනුනේ ඒ අයගේ ආත්මික වස්ත්‍රය ඒ අයට දැනෙන්නේ නැතු වෙච්ච වෙලාවේ. ආත්මික වස්ත්‍රය දීලා තිබ්බේ ස්වර්ගීය වස්ත්‍රයක්. ඒ වස්ත්‍රය දීලා තිබ්බට පස්සේ සාතන් පරීක්ෂා කරද්දී ඒ වස්ත්‍රය අමතක වෙලා පාපයට වැටෙන්න තමන්ගේ කායික ශක්තියට හිඩ දුන්නා. ඒ කායික ශක්තිය තමන්ව පාපයට වැට්ටුවා. ඒ නිසා ආදම් සහ ඒව ස්වාමින් වහන්සේට වඩා වෙනස් වුණා. ඒ ඇයට තමන්ගේ ශරීරයේ නග්න බව තේරුණා. ඒ නිසයි අපි උත්තානයේ මංගල්‍යයේ සමරද්දී අපි ආලෙලුය සෙන්සුරාදා රාත්‍රියේදී පාස්කු ජයමංගල ගීතයේදී ගායනා කරනවා. ඒ පළමු පාපය, අහෝ ආදම්ගේ ඒ පින්බර පාපය. ඒ පාපය නොතිබෙන්න ක්‍රිස්තුස් වහන්සේ අපිට සම්බන්ධ වෙන්නේ නැහැ. ක්‍රිස්තුස් වහන්සේ පාපයට ඉඩ දුන්නා තමන්ව බෙදා ගන්න ඒ අපේ පාපයට. ඒ නිසා උන්වහන්සේ පාපය තුලට ගමන් කරද්දී ගමන් කළේ තමන්ගේ කායික ශක්තිය දිහා බලලා නෙමෙයි, තමන්ගේ අධ්‍යාත්මික දිව්‍යමය වස්ත්‍රය දිහා බලලයි. ඒ නිසා මරණයට උන්වහන්සේව පරාජය කරන්නට බැරි වුණා. පාපයේ බලයට උන්වහන්සේව වසා ගන්නට බැරි වුණා. එනිසා අපිව පාපයෙන් මුදවලා උන්වහන්සේ අපිට නැති වෙච්ච අපේ දිව්‍යමය වස්ත්‍රය අපිට ගෙනත් දුන්නා. එනිසා උත්තානයේ දරුවෝ, ඊතර වෙච්ච දරුවෝ, ඇඟේ පතේ හයියෙන් වැඩ කරන මිනිස්සු නෙමෙයි. අධ්‍යාත්මික ස්වර්ගීය වස්ත්‍රේ අභිරහස්මය ශක්තියෙන් වැඩ කරන අය. අපි අන්නේ ශක්තියෙන් පෝෂණය. Jesus, my name.